ආයිබෝවන් ඉතින් වෙනද වගේම මගේ channel එකට ඔයාලා හැම කෙනෙක්ම අදත් ආදරෙන් එකතු කරගන්නවා. ඉතින් මේ පාර කේශර බබාගේ බර්ත්ඩේ එකට හදපු ස්නැක්ස් ටික උන් ඔයාලත් එක්කත් මං හිතුවා බෙදා ගන්න ඕනේ කියලා. ඉතින් ගොඩාක් විශේෂ දේවල් කියලා මං එහෙම හැදුවේ නැහැ. ඒත් හදපු ටිකෙන් මං හිතනවා ඔයාලටත් දෙයක් ගන්න පුළුවන් වෙයි කියලා. ඒත් එක්කම මම හරිම ලේසියෙන් තමයි මේ ටික හදාගත්තේ. එහෙමනම් බලන්නකෝ ඔයාලත්. මුලින්ම මම චිකන් ටිකක් ෆ්‍රයි කරගන්න ඕන නිසා මේ විදිහට චිකන් වින්ස් ටිකක් ගත්තා. මේකට මම ලුණු මේස හැඳි භාගයක් විතර වගේ එකතු කරලා ඒත් එක්කම තලාගත්ත සුදු ලුණු ඉඟුරු ටිකකුත් එකතු කරගත්තා. ඊළඟට යෝගට් එකතු කරගන්නවා. මම යෝගට් එකතු කරගන්නකොට ටිකක් වැඩි ප්‍රමාණයෙන් එකතු කරනවා. මේස හැඳි 5ක් වගේ මම මේකට එකතු කරා. යෝගට් ටික හොඳට චිකන් වල තැවරෙන විදිහට එකතු කරගත්තාම රස වැඩි. ඉතින් මේ විදිහට හොඳට කවලම් කරලා ඊට පස්සේ මම මේකට ගම්මිරිස් කුඩු පොඩ්ඩක් එකතු කරගන්නවා. ගොඩාක් එකතු කරන්න යන්නේ නැහැ. මොකද අපේ පොඩ්ඩෝ සැර කන්න අකමැති නිසා. ඉතින් මේ විදිහට ගෑරුප්පෙන් සිදුරු කරගන්න ඕන. නැත්නම් ඇතුළ අමු වෙන්න බලනවා. ඊළඟට හොඳට මේක රැප් කරලා මම ෆ්‍රීසර් එකට දාගන්නවා. සාමාන්‍යයෙන් මේ වැඩ ටික ඔක්කොම මම කරන්නේ බර්ත්ඩේ එක තියෙන දවසට කලින් දවසේ. එතකොට ගොඩාක් ලේසි. ඊළඟට මේ මාෂ්මෙලෝ එක හදාගන්න තමයි මම හදන්නේ. ජෙලටින් ග්‍රෑම් 30ක් අරගත්තා. ඒකට උණු වතුර කෝප්ප මිලිලීටර් 150ක් එකතු කරා. එකතු කරලා හොඳට කවලම් කරගන්න ඕන දිය වෙනකන්. ඊළඟට පැත්තකින් තියාගෙන සීනි ග්‍රෑම් 250කට මිලිලීටර් 150ක් මම වතුර එකතු කරනවා. සාමාන්‍යයෙන් සීනි වැහෙන ප්‍රමාණයට වතුර දාගන්න ඕන. විනාඩි 3ක් 4ක් යනකොට සුගර් සිරප් එක මේ විදිහට හදාගන්න පුළුවන්. ඒ වෙලාවේදී ඇඟිලි තුඩු දෙකට පොඩ්ඩක් අරගෙන බලන්න මේ විදිහට නූලක් වගේ ඇදිලා වැක්කිරෙනවා නම් අන්න ඒක තමයි හරි පදම. ඉතින් ඒ වෙලාවේදී අපි හදාගත්ත ජෙලටින් මිශ්‍රණය එකතු කරගන්න ඕන. එකතු කරලා හොඳට කැටි ගතිය යනකම් මේ විදිහට කවලම් කරන්න ඕන. ළඟට විනාඩි 2ක් 3ක් විතර තියෙනකොට උතුරගෙන එනවා මේ ටික. ඒ වෙලාවට ලිපෙන් බාගන්න. බාගෙන අපිට බීට් කරගන්න පුළුවන් භාජනයකට එකතු කරගන්න ඕන. මේක ගොඩාක් වෙලා නිවෙන්න දෙන්න එපා. ඒ අතරේදී මම මේ විදිහට ප්ලාස්ටික් කන්ටේනර් එකක තෙල් පොඩ්ඩක් ගා ගන්නවා. ඊළඟට මේක මම බීට් කරගත්ත හයි ස්පීඩ් දාලා මෙන්න මේ විදිහට කිරි පාටට එනකන් ඕගොල්ලෝ බීට් කරන්න ඕන. මම විනාඩි 5ක් 6ක් විතර තමයි මේ බීට් කරේ. ඉතින් බ්ලෙන්ඩ් කරගන්නත් පුළුවන් ඕගොල්ලොන්ට. ඊළඟට මේක මම කලර්ස් වලට වෙන් කරගන්න ඕන නිසා මේ විදිහට මම කන්ටේනර්ස් වලට දාගත්තා. ඉතින් ඔයගොල්ලන්ටත් පුළුවන් ඕනනම් කලර්ස් දෙකක් විතරක් දාගන්න. මොකද ගොඩාක් වැඩි වැඩ කරන්න බෑ මේ වෙලාවේදී මේක භාජනවලම සෙට් වෙන්න බලන නිසා. ඉතින් මට පොඩ්ඩක් මාබල් තීම් එකට ඕන කරන නිසා මේ පාර මාෂ්මෙලෝස් ටික මේ විදිහට තමයි ඔන්න මං හදාගත්තේ. ඉතින් මේක හරි ඉක්මනට කරගන්න ඕන වැඩක්. එහෙම නැති වුණොත් මං කලින් කිව්වා වගේ මේක ඉක්මනට සෙට් වෙන්න බලනවා. ඉතින් අත ඉක්මන් කරලා කරගන්න ඕන. ඊළඟට මාෂ්මෙලෝස් ටිකේ මම මේ උඩට ආපු සිදුරු ටික ටූත් පික් එකකින් මේ විදිහට අයින් කරනවා. අයින් කරලා හොඳට මේ ටික රැප් කරගන්න ඕන. රැප් කරලා ඔයාලට පුළුවන් සාමාන්‍ය කොටසේ ෆ්‍රිජ් එකේ සාමාන්‍ය කොටසේ පැයක් විතර තියෙන කොටත් සෙට් වෙනවා. එහෙම නැත්නම් එළිය තිබ්බත් මේක සෙට් කරගන්න පුළුවන් පැයක් විතර යනකොට අපිට. ළඟට දැන් ඔන්න පැයකට පස්සේ මම මේ අරගෙන තියෙන්නේ ෆ්‍රිජ් එකෙන්. ළඟට මම කෝන් ෆ්ලා ටිකක් තමයි එකතු කරගන්නේ. සාමාන්‍යයෙන් අයිසින් සුගර්ත් ගන්නවා. අයිසින් සුගර් ගත්තොත් තව සීනි ගතිය වැඩි වෙන නිසා මම කෝන් ෆ්ලා ටිකක් තමයි පොඩ්ඩක් මේ ටිකේ දවට ගන්න. ඉතින් හොඳට කෝන් ෆ්ලා ටික මම මේ විදිහට හැම තැනටම විසිරලා යන විදිහට ඉහගත්තා. මෙතනදී මේ වැඩේට පාන් පිටි එහෙම මොනවත් එකතු කරන්න යන්න එපා. එහෙම වුණොත් මාෂ්මෙලෝ එකේ රස වෙනස් වෙනවා. දැන් මං කෑලි ටික කපා ගන්න තමයි හදන්නේ. මේ විදිහට ලස්සනට අපිට කෑලි කපා ගන්න පුළුවන්. ඊට කලින් මම පිහියෙන් මේ විදිහට පොඩ්ඩක් නෝට් කරගත්තා. ඊළඟට මේ විදිහට කෑලි අපිට අවශ්‍ය විදිහට කපා ගන්න පුළුවන්. ටිකක් ඇලෙනවා වගේ නම් කෝන් ෆ්ලා ටිකක් හරි අයිසින් සුගර් ටිකක් හරි ආපහු ඉහ ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම හරිම ලේසියි මේ ගෙදරදීම මාෂ්මෙලෝස් හදාගන්න. ඒ දවස්වල මම හිතුවේ ගොඩාක් අමාරු ඇති කියලා. ඉතින් එහෙම නෑ, මේ පළවෙනි වතාවටම තමයි මමත් හැදුවේ. ගොඩාක් ලේසි. ඒකයි මම ඔයාලත් එක්කත් මේ දේවල් බෙදා ගන්න ඕනේ කියලාත් හිතුවේ. ඉතින් කඩෙන් ගන්න එපා. ඊට පස්සේ ඔන්න ඔයාලත් ගෙදරදීම පොඩ්ඩොන්ට හදලා දීලා බලන්නකෝ. දැන් නම් මම ඔක්කොම කෑලි ටික කපාගෙන ඉවරයි. මම මේ කෑලි ටික දාගන්න භාජනයටත් මේ විදිහට කෝන් ෆ්ලා ටිකක් ඉහගත්තා. ඉතින් මේ බලන්නකෝ ගොඩාක් සොෆ්ට් එකට මට ඕන කලර්ස් වලිනුත් මම මේ පාර මාෂ්මෙලෝස් ටික හදාගත්තා.
හරි එහෙමනම් ඔන්න ඊළඟට කට්ලට් ටික තමයි දැන් හදාගන්න හදන්නේ. ඉතින් පොඩි කරගත්ත අල ටිකකට මේ විදිහට ලුණු ටිකක් ඊනියට කපාගෙන මම එකතු කරගත්තා. ඊළඟට මම සැමන් තමයි අරගත්තේ. සැමන් එක ටින් එකක පොඩි සාමාන්‍ය ටින් එකක සැමන් ටික ඔක්කොම එකතු කරගෙන ලුණු ටිකකුත් එකතු කරලා මේ ටික මම හොඳට කවලම් කරනවා. හොඳට පොඩි කරගන්න එක තමයි මේ කරන්නේ. එහෙම නැත්නම් කට්ලට් ටික පුපුරන්න බලනවා බදිනකොට. ඊට පස්සේ ෆ්‍රයි පෑන් එකට තෙල් ටිකක් දාලා තෙල් ටික රත් වෙගෙන එනකොට සුදු ලුණු ටිකක් එකතු කරගත්තා. කරපිංචත් ඔයාලට තියෙනවා නම් එකතු කරගන්න පුළුවන්. ඉතින් මට කරපිංච වගේ දේවල් නිතරම නැහැ මෙහෙ. ළඟට කට්ලට් මිශ්‍රණයත් මේ විදිහට එකතු කරගෙන ටිකක් ෆ්‍රයි කරගන්න. ගොඩක් වෙලා ෆ්‍රයි කරගන්න යන්න එපා මේක. එහෙම වුණොත් ලුණු වල වතුර ටිකක් උනන්න බලනවා. ඉතින් පොඩි අයට ඔන්න මම මේ විදිහට වෙනම බෝල් එකකට අයින් කරා යාලා සැර කන්න අකමැති නිසා. ඊළඟට අපේ ටිකට කෑලි මිරිස් ටිකකුයි ගම් මිරිස් ටිකකුයි ටිකක් වැඩියෙන් ඔන්න එකතු කරලා ඒ මිශ්‍රණ දෙක වෙන වෙනම මම පැත්තකින් තියාගත්තා. ඉතින් මුලින්ම ඔන්න පොඩ්ඩොංගි ටික බෝල කරගන්න තමයි හදන්නේ. කට්ලට් වගේ දේවලුත් සාමාන්‍යයෙන් මම ඊට කලින් දවසේ තමයි රෙඩි කරලා තියන්නේ. බර්ත්ඩේ එක තියෙන දවසට එහෙම නැත්නම් වෙන මොනවා හරි පාටි එකක් තියෙන දවසකට හෝ අමුත් එක්ක එන දවසට තමයි මේ වෙලාවට බෙදලා ගන්නෙ. ඉතින් ඒක හරිම ලේසි. ඒ වගේම තමයි අපිට ගොඩාක් කාලය ඉතුරු කරගන්න පුළුවන්. විශේෂම දේ තමයි පොඩ්ඩොත් එක්ක වැඩ කරනකොට එදා දවසට මේ ඔක්කොම අපි කරන්න හිටියොත් අපිට මොනවත් පිළිවෙලකට කරගන්න බැරි වෙනවා. ඉතින් ඒ නිසා තමයි කලින් ඉඳන්ම සෝදානම් වෙන්නේ. ඔන්න දැන් ඉතින් කට්ලට් ටික බෝල කරගෙන ඉවරයි. ළඟට පාන් පිටි මේස හැඳි 5කට වගේ මම කහ පොඩ්ඩකුයි ලුණු පොඩ්ඩකුයි දාලා සාමාන්‍ය මද රස්නෙන් තමයි මම මේ ටික කවලම් කරගන්නේ. එතකොට හොඳට පාන් පිටි ටික අපිට දිය කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට හොඳට බැටර් එක එනකන් කවලම් කරගන්න ඕන. ඒකට මම කෝන් ෆ්ලවර් මේස හැන්දකුත් එකතු කරා. එතකොට අපිට ක්‍රිස්පි එකට කට්ලට් ටික හොඳට බැද ගන්න පුළුවන්. කැටි නැති වෙනකම් මේ විදිහට හොඳට කවලම් කරගන්න ඕන. මම බිත්තර මොනවත් මේ බැටර් එකට එකතු කරන්නේ නැහැ. ඊළඟට මේ බිස්කට් කුඩු මම ගෙදර හදාගත්ත බිස්කට් කුඩු. ඉතින් බිස්කට් කුඩුව කියලා ඇත්තටම කිව්වට පාන් කුඩුනේ මේවා. ඉතින් මේක මං හදාගන්නේ අපි සෑන්ඩ්විචස් හදනවනේ පොඩ්ඩොන්ට ඒ වගේම අපිට ගෙදරට. එතකොට මේ පාන් වාඩි ටික ඉතුරු වෙන ටික මම එයා ෆ්‍රයි එකට අංශක 180ට විනාඩි 5ක් 10ක් වගේ දැම්මහම හොඳට කරවෙන්න අපිට ඒ පාන් වාඩි ටික ගන්න පුළුවන්. ඊළඟට ඒත් එක්කම අපි ඒ ටික පාන් වාඩි ටික ග්‍රයින්ඩ් කරගන්න ඕනේ ක්‍රිස්පි ගතිය තියෙද්දිම. ඉතින් ඔයාලට එයා ෆ්‍රයි එකක් නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් ෆ්‍රයි පෑන් එකක වුණත් ඒ වැඩේ කරගන්න. ඉතින් මම ගොඩක් වෙලාවට ගෙදරදී පාවිච්චියට ගන්නේ මේ ගෙදරම හදපු බිස්කට් කුඩු. ඉතින් මේක ගොඩාක් රසයි අපි කඩෙන් ගන්න ඒවටත් වැඩිය. හරි දැන් ඉතින් කට්ලට් ටිකත් හදාගෙන ඉවරයි. ඒකත් රැප් කරලා ඔන්න මං ෆ්‍රීසර් එකට දාගත්තා. මේ තමයි ඊළඟ දවස. ඒ කියන්නේ බර්ත්ඩේ එක තියෙන දවසේ උදේම මම ෆ්‍රීසර් කරගත්ත ඔක්කොම ටික එළියෙන් තියාගත්තා. ඒ ටිකේ කූල් එක යනකම් ඔන්න ඊට පස්සේ කරන්න තියෙන පොඩි වෙඩ ටික කරන්න මම පටන් ගත්තා. ඉතින් ලොකු දෙයක් නම් නෙමෙයි. අන්නාස ටිකකුත් ත්‍රිකෝණ හැඩයට කපාගෙන කෝන් ටිකකුත් මේ විදිහට කපාගෙන ස්ට්‍රෝබෙරි ටිකක් ගත්තා. ඉතින් මුලින්ම මම මේ ග්ලාස් එක ටේප් වලින් කවර් කරගන්නවා. පොඩ්ඩොන්ට ආස වෙන විදිහට මේ ටික ස්ටික්ස් වල මම සෙට් කරගන්න එක තමයි කරන්නේ. ඉතින් ලොකු අමාරු වැඩක් නෙමෙයි මේක. මුලින්ම මම කෝන් ටික මෙන්න මේ විදිහට මේ වගේ ස්ටික්ස් වල රඳව ගන්නවා. ඉතින් මේකට ගොඩාක් මහත කෝන් නෙවෙයි. ඇත්තටම හීනි දිග කෝන් ගන්නකොට මේක ගොඩාක් ලස්සනට අපිට හදාගන්න පුළුවන්. ඊට පස්සේ ස්ට්‍රෝබෙරි වලත් කොළපාට කොටස අයින් කරලා දෙකට මේ විදිහට වෙන් කරගෙන ඊළඟට මට පොඩි මලක් වගේ හදාගන්න තමයි ඕනේ මේ කෝන් ටික. ඉතින් ඒ නිසා උඩට ආපු ස්ටික්ස් වලට මේ විදිහට ස්ට්‍රෝබෙරි ටික මම සෙට් කරගත්තා. ඉතින් ඔන්න මේ විදිහට තමයි ඒක හදාගත්තේ. ඊළඟට අන්නාසි ටිකටත් මේ විදිහට ස්ටික් එක රඳවගෙන ඊළඟට කොළපාට කොටස අයින් කරපුව ස්ට්‍රෝබෙරි ටික රඳව ගන්න ඕනේ. ඔයාලට ඕන නම් ස්ට්‍රෝබෙරි වලට චොක්ලට් කවර් කරගන්නත් පුළුවන්. ඉතින් මම ගිය පාර බර්ත්ඩේ එකට ඒ විදිහට හදපු නිසා මේ පාර එහෙම හැදුවේ නැහැ. ඔයාලට පුළුවන් ඒත් එක්කම තව ඔරෙන්ජ්, මිදි, කිවි වගේ එක එක පළතුරු අරගෙන මේ විදිහට ලස්සනට ස්ටික්ස් වල ගහ ගන්නත් පුළුවන් එකම ස්ටික් එකේ. ඉතින් මම මේ පාර කරේ සිම්පල් විදිහට. ඉතින් ඔයාලට කැමති විදිහට ඔයාලට පුළුවන් විදිහට කරගන්න පුළුවන්. ඊළඟට සෑන්ඩ්විචස් ටික හදාගන්න තමයි මට තියෙන්නේ. ඉතින් බිත්තර දෙකක් ගත්ත තඹපු ලුණු පොඩියට කපා ගත්ත ලුණු ගෙඩියක් වගේ. ඊළඟට බෙල් පෙපර්ස් කලර්ස් දෙකකින් මම ගත්තා.
ළඟට මයෝනීස්, ලුණු, ඒත් එක්කම ගම්මිරිස්. ඉතින් මම පොඩි ටිප්ස් ටිකකුත් අද කියනවා රසට ඒත් එක්කම ලස්සනට කොහොමද සෑන්ඩ්විචස් හදාගන්නේ කියලා. ඒ නිසා බලන්නකෝ එහෙමනම්. ඉතින් මුලින්ම බිත්තර ටික මේ විදිහට පොඩි කරගෙන ලුණු ටික මම එකතු කරගත්තා. ඊට පස්සේ බෙල් පෙපර්ස් ටික මේ විදිහට එකතු කරගත්තා. ඉතින් බෙල් පෙපර්ස් මම ගත්තේ සෑන්ඩ්විච් එක එතකොට කැපුවට පස්සේ ලස්සනට පේන නිසා. ඉතින් මයොනීස් ටිකකුත් එකතු කරගෙන ලුණු ටිකක් එකතු කරගත්තා. ලුණු මේ වෙලාවේදී බලලා දාන්න ඕන මොකද මයොනීස් වලත් ලුණු තියෙන නිසා. මම තව මයොනීස් ටිකක් එකතු කරා මොකද කලින් දාපු මයොනීස් ටික මදි නිසා. ඉතින් ගම්මිරිස් පොඩ්ඩකුත් මේ විදිහට එකතු කරගෙන ඊළඟට කවලම් කරලා පැත්තකින් තියාගන්න. ඊළඟට මම මේ වාටි ටික කපා ගන්නවා සෑන්ඩ්විචස් වලට ගන්න පාන් ටිකේ. ඉතින් ඔක්කොගෙම වාටි ටික මේ විදිහට කපා ගන්න ඕන හොඳට කැපෙන පිහියකින්. ඊළඟට බටර් පොඩ්ඩක් ගා ගන්නවා මම මේ විදිහට. සාමාන්‍යයෙන් සෑන්ඩ්විචස් හදනකොට එක ටිප් එකක් තමයි බටර් ගා ගන්න ඕන. එතකොට පාන් එකට දාන මිශ්‍රණය හොඳට සෙට් වෙලා තියෙනවා ඒ පාන් පෙත්තට ඇලිලා. දෙවෙනි ටිප් එක තමයි මේ විදිහට හොඳට අපි හදාගත්ත මිශ්‍රණය මේ පාන් පෙත්තේ පිරෙන්න දාගන්න ඕන. එහෙම දැම්මම තමයි කැපුවට පස්සේ හොඳට පාන් පෙත්ත බහින්නේ නැතුව හොඳට සෙට් වෙලා පිරීලා තියෙන්නේ. ඉතින් මේ වගේ පොඩි ටිප්ස් වලින් අපිට පුළුවන් කඩේ වගේම ගෙදරදීම සෑන්ඩ්විචස් හදාගන්න. මේ විදිහට ඔක්කොම සෑන්ඩ්විචස් ටික ඉතින් මම හදාගත්තා. ඊළඟට මම ඔයාලට කියන්න යන්නේ තුන්වෙනි ටිප් එක. ඒක ඔයාලට ගොඩාක් ප්‍රයෝජනවත් වේවි. ඒකට කිචන් පේපර් එකක් මේ විදිහට අරගෙන වතුරේ හොඳට පොඟවගෙන වතුර ටික හොඳටම මිරික ගන්න ඕන මේ විදිහට. ඊට පස්සේ දිග ඇරලා අපි හදාගත්ත සෑන්ඩ්විච් ටික මේ කිචන් පේපර්ස් වල වෙන වෙනම හොඳට ඔතා ගන්න ඕන. ඔතා ගත්තට පස්සේ හොඳට රැප් කරගන්නත් ඕන. ඊට පස්සේ මේ ටික මම ෆ්‍රිජ් එකේ සාමාන්‍ය කොටසට දානවා. ඊට පස්සේ තමයි මම සෑන්ඩ්විචස් ටික කපා ගන්නෙ. මේකෙන් වෙන්නේ හොඳට සොෆ්ට් ගතියට අපිට සෑන්ඩ්විච් ටික ගන්නත් පුළුවන්. ඒ වගේම තමයි ලස්සනට අපිට පිළිවෙලට මේ සෑන්ඩ්විචස් ටික කපා ගන්නත් පුළුවන්. ඔන්න ඕක තමයි තුන්වෙනි ටිප් එක. ඉතින් ඔයාලට පුළුවන් කලින් දවසේ කියන්නේ අද නම් බර්ත්ඩේ එක තියෙන්නේ. ඊට කලින් දවසේ මේ ටික හදලා රෙඩි කරගන්නත් පුළුවන්. මොනවත් නරක වෙන්නේවත්, වේලෙන්නේවත් මොනවත් වෙන්නේ නැහැ. ඊළඟට ඔන්න මම සොසේජ් බන් ටික හදාගන්න තමයි හදන්නේ. ඉතින් රෝල් බන් එක මම සුපර් මාකට් එකෙන් ගන්නෙ. ඉතින් ඒක මුලින්ම මේ විදිහට මම ටිකක් මැදින් වෙන් කරගන්නවා. මේකට හොඳට කැපෙන පිහියක් ගන්න ඕන. නැත්නම් අපිට ලස්සනට කපා ගන්න බැරි වෙනවා. ඊළඟට මේ ඔක්කොම ටික මේ විදිහට මම කපා ගත්තා. ඊට පස්සේ සොසේජ් ටිකකුත් බෙදගත්තා. ඉතින් සලාද කොළ ඕන ඒත් එක්කම ලුණු තමයි මම මේවට එකතු කරන්නේ. ඔයාලට තක්කාලි ඒත් එක්කම ඔම්ලට් වගේ දේවලුත් මේ බන්ස් වලට දාගන්න පුළුවන්. ඉතින් මේ විදිහට සලාද කොළේ මම මේ විදිහට හැඩේ හදා ගන්න ඕන. අතින් ඊළඟට සලාද කොළේ දාගත්තට පස්සේ මයොනීස් එක ලයින් එකක් එකතු කරගන්නවා. ගොඩාක් මයොනීස් දාගන්නේ නැහැ. ඊට පස්සේ සොසේජ් එක එකතු කරලා ඒත් එක්කම ලුණු. තක්කාලිත් ඔයාලට පුළුවන් කැමති නම් එකතු කරගන්න. මම සාමාන්‍යයෙන් තක්කාලි එකතු කරගත්තේ නැත්තේ මේ බන් එක මම උදේ හැදුවේ. ඉතින් මම රෑට ගන්න නිසා රෑ වෙනකොට ඒ තක්කාලි වල තියෙන ෆ්‍රෙෂ් ගතිය යනවා. ඉතින් තක්කාලි වගේ දේවල් දානකොට ගොඩ වෙලාවක් අපිට තියාගන්න බෑ එළිය බන් එක. ඉතින් තලයට ටිකකුත් මේ විදිහට ඉහගත්තා. ඉතින් මේ විදිහට තමයි ඔන්න සොසේජ් බන් ටික මම හදාගත්තේ. ඊළඟට ඔන්න දැන් කූල් එක ගිහිල්ලා ඉවර නිසා මම දැන් එයා ෆ්‍රයි එකට දාගන්න තමයි හදන්නේ චිකන් ටික. ඉතින් අංශක 200ට විනාඩි 25ක් විතර වගේ තමයි මම දැම්මේ. ඒ අතරට මම කට්ලට් ටිකත් බෙදලා අයින් කරගත්තා. ඊට පස්සේ පැය 4-5ක් විතර තියලා ගත්ත සෑන්ඩ්විචස් ටික තමයි ඔන්න මේ තියෙන්නේ ෆ්‍රිජ් එකේ. ඉතින් මේ බලන්නකො හොඳට නීට් එකට අපිට සෑන්ඩ්විචස් ටික කපා ගන්න පුළුවන්. අනිත් දේ තමයි කාර්යබහුල වෙලාවට වුණත් අපිට මේ සෑන්ඩ්විචස් ටික මේ විදිහට හදලා ෆ්‍රිජ් එකේ දාලා සාමාන්‍ය කොටසේ උදේට ඒ විදිහටම අරන් ලන්ච් බොක්සස් වලට දාන්නත් පුළුවන්. මයික්‍රෝවේව් oven දාලා රත් කරන්න එහෙම වමනා වෙන්නේ නැහැ. හොඳට සොෆ්ට් එකට තියෙනවා. ඉතින් ඔන්න එයා ෆ්‍රයි එකට දාපු චිකන් ටිකක් දැන් ෆ්‍රයි වෙලා ඉවරයි. අන්තිමටම මම හොට් චොක්ලට් එක තමයි මේ හදාගන්න යන්නේ. කොකෝවා පවුඩර් මේස හැඳි 3කට සීනි මේස හැඳි 2ක් එකතු කරලා ඊළඟට හොට් වෝටර් ටිකක් එකතු කරගන්න ඕන. ගොඩාක් එකතු කරගන්න යන්නේ නැහැ. එතකොට දියාරු වෙනවා. ඊට පස්සේ මේ ටික දිය කරගත්තට පස්සේ හොඳට උණු කරලා ගත්ත ෆ්‍රෙෂ් මිල්ක් ටිකක් එකතු කරගන්න ඕන. ඔයාලට පුළුවන් මෙතනදී චොක්ලට් උනත් එකතු කරගන්න. ඉතින් මම මේ දේවල් කිසිම දෙයක් එකතු කරන්නේ නැහැ. ඉතින් ඔයාලට කූල් එකට ගන්න අවශ්‍යයි නම් අයිස් කැට ටිකත් ඒත් එක්කම ෆ්‍රිජ් එකට උනත් මේක මෙහෙමම දාලා තියාගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔක්කොම කෑම ටික හදාගෙන ඉවරයි. දැන් ඉතින් මේසෙට මේ විදිහට පිළිගන්වන්න තමයි තියෙන්නේ. ඉතින් මම හදාගත්ත ටික ඔන්න මෙහෙම තමයි
පිළිගැන්නුවේ මේසෙට. ඉතින් බලන්නකො සෑන්ඩ්විචස් ටික හරිම ලස්සනට තියෙනවා. ඔයාලට මං කියවනේ බෙල් පෙපර්ස් මං කලර්ස් දෙකකින් ගත්තා කියලා. ඒ කලර්ස් වලින් ගත්තාම තමයි මේ විදිහට සෑන්ඩ්විච් එක කැපුවට පස්සේ අපිට ලස්සනට පේන්නේ. ඉතින් ඔයගොල්ලන්ට බෙල් පෙපර්ස් නැත්නම් කැරට් ටිකක් අම්බලා බීට්රූට් ටිකක් අම්බලා වුණත් ගන්න පුළුවන්. ඉතින් අපේ පොඩ්ඩොන්ගේ දේවල් වලදී අපි අපේ අතින්ම හදන දේවල් මේ විදිහට අපිට පුළුවන් විදිහට ඒත් එක්කම තමයි ගෙදර තියෙන දේවල් වලින් උනත් පොඩියට දෙයක් කරන්න පුළුවන් නම් ඒක තමයි ගොඩාක් වටින්නේ. ඉතින් අපේ පොඩ්ඩෝ දෙන්නා මේ ටික දැකලා ගොඩාක් සතුටු වුණා. ඉතින් මම හිතනවා ඔයාලත් මේ vlog එකෙන් යම්කිසි අදහසක් ගන්න ඇති කියලා. එහෙමනම් ආපහු මේ වගේ vlog එකක් අරන් එනකම් ගිහින් එන්නම්. සුබ දවසක්.